සුබදවසක් වේවා. නැවත වතාවක් වන අලුත් වීඩියෝ එක. මම ගිය වීඩියෝ එකේ කතා කරේ මම හිතන්නේ 131ද කොහෙද. ගොඩක් තියෙනවා මුලින් ඉඳන් බලන්න අද බලන කට්ටිය ඉන්නවා නම් subscribe කරන එක ඔබ සතුයි. like එකක් දාන එකත් ඔබ සතුයි. අපිට විෂයක් හැටියට ඉගෙන ගන්න අවශ්‍ය නම් මේ භාෂාව මුලින් ඉඳන්ම උගන්ලා තියෙනවා එකේ ඉඳන්. ඒකයි පණින්න නැතුව එකෙන් එක අංක එකේ ඉඳන් වීඩියෝස් ටික බලන්න පුළුවන් මගේ channel එකට ගිහලා ඒ වීඩියෝ ක්ලික් කරන්න වීඩියෝ එකට යන්න ගිහලා එතන ඉඳන් බලන්න පුළුවන් මුලින් ඉඳන්. ඒතර මම ගිය සැරේ වීඩියෝ එකකින් මම කතා කළේ ඇත්තටම conditionals පිළිබඳව. අසම්භාව්‍ය ක්‍රියාපද පිළිබඳව. ඒකේ මම කතා කරේ ගිය සතියේ if පිළිබඳව. අද මම කතා කරන්නේ unless පිළිබඳව. දැන් සාමාන්‍ය මගේ පන්තියකට එන පුද්ගලයෙකුට නම් ළමයෙකුට නම් මම පුළුල්ව සාකච්ඡා කරනවා නම් මට එන දැන් වීඩියෝ එක ලැබෙන්නේ එක්තරා කෙටි කාලයක් තුලදී උපරිමයේ උත්සාහයක් ගන්නවා කමෙන්ට් කරලා තියෙනවා හුඟා කට්ටිය හොඳ කියලා. අතන බොහොම ස්තුතියි. හුඟා කට්ටිය ඉතින් සතුටු වෙනවා. මෙහෙම කමෙන්ට්ස් දැක්කම මොකද මේක ආර්ථික වාසියක් තකා නෙවෙයි කරන්නේ. එනිසා මම මේක කරන්නේ අත හුදෙක් විය යුතු දෙයක් වශයෙන් හිතාගෙන මම අද කතා කරන්නේ unless පිළිබඳව. මේ unless කියන්නේ conditionalsම තමයි. ගොඩක් තියෙනවා මම කරන්නේ එක ඒවා කරන්නේ. රහන්න පුළුවන් if වල සාර ඒවා වෙනම වීඩියෝ කරනවායි කිව්වේ ඒවා කොහොමද කියලා. ඒවා මම පස්සුව කරන්නම් කාලයත් එක්ක මට ඒක කොටස් වෙනම කරන්න පුළුවන්. මම දැන් කතා කරන්නේ conditionals වල unless කියලා කියන්නේ මේ unless යොදාගන්නේ හැර ඒවට මිස නැත්නම් තේරෙනවද ඒ දේ වුණොත් මිස නැතිනම් අහවල් දේ නොවනු ඇත නැත්තම් වනු ඇත. ඒ conditionals වල තියෙන type තුනක්. conditional unless වල type 1 type 2 type 3 කියලා. මේක බාද කතා කරන්නේ type 1 එක ගැන. unless කියන්නේ හැර මිස කියන අර්ථය. බලන්න බලන්න මේකේ උදාහරණයක් හැටියට බලන්න මේ conditional type 1 එකේ තියෙන්නේ මේ unless සමාන වෙනවා ළමයි if not වල. if not එසේ ටා no not. හැබැයි if not කියලා එකටම කියවුනොත් ඒක වෙන අර්ථයක් එනවා otherwise කියන අදහස. ඒකත් මේකටම අදාළයි මම කරනවා තව පාඩම් videos දෙක තුනකින් ඉස්සරහට. ඒක දැන් බලන්න මේකේ unless මේකට එකතු වෙන්නේ present tense. unless එක future එකයි unless එක present tense. මේක present tense simple present tense වෙන්නත් පුළුවන්. ඒතර present perfect වෙන්නත් පුළුවන්. අතම් විට present continuous tense වෙන්නත් පුළුවන්. මම මේවා කරලා තියෙන පුතේ ඉස්සරහ පිටිපස්සට ගිහිල්ලා ආපහු බලන්න. ගොඩක් කරලා තියෙන්නේ. ප්‍රශ්න අහන්න මට කතා කරන්න 077 957 71 කතා කරන්න. අලුතින් ක්ලාස් ගැන ගෲප් වගේ පටන් ගන්නවට කතා කරන්න ඕන නම් විදේශගත ඉන්න කට්ටිය තමයි ගොඩාක්ම ඉන්නේ. ඉගෙන ගන්න අය විශේෂයෙන්ම. ඉතින් මම කතා කරන්න. අද මම මේ කතා කරන්නේ unless වල type 1 එක. දැන් බලන්න මේකේ my daughter won't go to sleep. My daughter won't go to sleep unless my wife tells her a story. My daughter won't go to sleep unless my wife tells her a story. මෙතන tell කියලා දාන්න බෑ. මෙතන simple present tense නේ. tells her a story. මගේ බිරිඳ මගේ දියණියට කතාවක් කිව්වොත් මිස නැත්නම් අය නින්දට නොයනු ඇත. ඒ කියන්නේ අපේ මගේ බිරිඳ මගේ දියණියට කතාවක් කිව්වොත් තමයි අය නින්දට යන්නේ. ඒ කියන්නේ කතාවක් කිව්වේ නැත්නම් නින්දට යන්නේ නැහැ. මේක ඕනනම් අපිට මෙහෙම ප්‍රකාශ කරන්න my daughter won't go to sleep unless my wife tells her a story. ඒකම තමයි if my wife doesn't tell her a story she won't go to sleep. මගේ wife දුවට කතාවක් නොකියුවොත් ඇය නින්දට යන්නේ නැහැ. එතකොට she has to tell her a story then only she'll go to sleep.
ඇයට කතාවක් කියන්න ඕනේ. එතකොට තමයි ඇය නිින්දට යන්නේ. ඒ කියන්නේ මගේ බිරිඳ ඇයට කතාවක් කිව්වොත් මිස නැතිනම් අය නිින්දට නොයනු ඇත. මේ එතකොට මේක තමයි ප්‍රධාන වෙන්නේ මේ unless කියන එක. Look at the second one. දෙවෙනි එක බලන්න. You won't pass the exam. මේක ගොඩක් කටි කරලා තියෙනවා මාත් කරලා තියෙනවා ඇති වෙන්නේ. You won't pass the exam. මට මම the exam කියන්නේ E අකුර වවල් හින්දා. හොඳ නැත්නම් the ඇයි the කියන්නේ නැත්තේ. the කියන්නේ කියලා හයි සමහර කට්ටිය. You won't pass the exam unless you work hard. ඔබ මහන්සියෙන් වැඩ කළොත් මිස නැතිනම් ඔබ විභාගයේ සමත් නොවනු ඇත. එතකොට ඔයාට විභාගයේ සමත් වෙන්න ඕනේ නම් ඔබ විභාගයේ අනිවාර්යයෙන්ම විභාගයට මහන්සිලා වැඩ කරන්න ඕනේ. If you want to pass the exam, you have to, you must, you should work hard. එතකොට ඒකමයි කියන්නේ if you don't work hard, you won't pass the exam. If you don't work hard, ඔබ මහන්සියෙන් වැඩ නොකළොත් ඔබ විභාගයේ සමත් වෙන්නේ නැහැ. ඒ වුණත් ඔබ අසම you will fail the exam. ඒකේ අදහස. Third one. I won't talk to you unless you talk to me. ඔබ මට කතා කළොත් මිස නැතිනම් මා ඔබට කතා නොකරනු ඇත. ඒ කියන්නේ ඔයා මට කතා කළොත් තමයි මම ඔයාට කතා කරන්නේ. If you talk to me only, I will talk to you. අපිට කතා කළොත් තමයි මම ඔයාලට කතා කරන්නේ. නැත්නම් මම කතා කරන්නේ නැහැ කියන අදහසයි. ඒකයි අදහස. ඒ කියන්නේ මේ if you don't talk to me, I won't talk to you. අපිට කතා කළේ නැත්නම් මම ඔයාලට කතා කරන්නේ නැහැ. ඒකයි අදහස. දැන් බලන්න ඒකේ ඊළඟ අවස්ථාව. මේ type 2 unless past tense විතරේ past tense එකට ගා තියෙන්නේ. මේ හුඟක් ඒ වගේ නැහැ. සමහර කට්ටියකින් අවංකවම කියන්න ඕනේ නිකන් වාක්‍ය 10ක් දීලා මේ වාක්‍ය 10 බැලුවොත් එහෙම ඔබ ගොඩම ගොඩ කියනවා. පව් ඇත්තටම හිතන්නේ මේ හැමතැනම වෙන අසාධාරණ මේ YouTube වලත් එහෙම වෙනවා. සිරස්තලයේ නොමග යවන සුළු. සබ් බැලෙනවා ඒ නිසා විෂයක් පිළිබඳව දන්නේ හැම වෙලේම පුතේ කොළඹ ගිය කෙනෙක්ගෙන් කොළඹ යන්න ඉගෙන ගන්න. නැත්නම් කොළඹ ගිය නොගිය පුද්ගලයෙක්ගෙන් කොළඹ යන්න ඉගෙන ගන්න බෑ. ඒ නිසා ඒක තමයි මේ ටියුෂන් වලත් මේ වීඩියෝ මෙවැනි YouTube එකෙත් හැමෝටම රිංගලා ඉන්න පුළුවන් විෂය දන්න විෂය නොදන්න එහෙම එකක් තියෙනවා හැබැයි බලන්න unless මේකේ අතීත කාලයෙන් තියෙන්නේ unless තව එකක් මත කියන්නේ unless කියන වාක්‍ය ඛණ්ඩේ ඉස්සරහට ගන්නවා නම් මේ ක්‍රමාව අවශ්‍යයි. එහෙම නැත්නම් ක්‍රමාවක් අවශ්‍යතාවයක් නැහැ. ඒක මත කියන්නේ ලියනකොට හොඳේ unless I was very hungry. Unless I was very hungry, I wouldn't eat that food. මම බඩගින්නට පත්වලා නොහිටියා නම් මම ඒ කෑම කන්නේ නැහැ. ඒ කියන්නේ මම බඩගින්නට පත්වලා හිටපු නිසා තමයි මම ඒක කෑවේ. ඒ කියන්නේ බඩගින්නට පත්වලා හිටපු නිසා තමයි මම ඒක කෑවේ. එහෙම නැත්තම් මම කන්නේ නැහැ කියන අදහස් ප්‍රකාශ වෙන්නේ. ඒ කියන්නේ මම බඩගින්නේ නොහිටියා නම් නොකනු ඇත කියන අර්ථය. කියන්නේ if I wasn't very hungry, I wouldn't eat that food. බඩගින්නේ නොහිටියා නම් මම ඒ කෑම කන්නේ නැහැ. කියන්නේ එහෙම නැති වුණා නම් එසේ වුණා නම් මම ඒක කරන්නේ නැහැ කියන්නේ. The bank wouldn't provide me a loan with a loan unless I showed my income proof. The bank wouldn't provide me with a loan unless I showed my income proof. මම බැංකුවට මගේ ආදායම් වාර්තා ඉදිරිපත් කළා නම් නොකළා නම් මට ලෝන් එකක් ලැබෙන්නේ නැහැ. ඒ කියන්නේ මට ලෝන් එකක් ලැබුණේ මොකක් හින්දාද? මම ආදායම් වාර්තා ඉදිරිපත් කරපු නිසා. මම ආදායම් වාර්තා ඉදිරිපත් කරලා තිබුණේ නැත්නම් මට ඒකක් ලැබෙන්නේ නැහැ. එතකොට මේ if I didn't show my income proof to bank, යදාල බැංකුවට උනන්ද දාන්න පුළුවන්. they wouldn't provide me with a loan. ඒ කියන්නේ මම ඒගොල්ලන්ට ඒවා දීලා තිබුණ නැත්නම් මිෆ් වලින් ප්‍රකාශ කරන ඒගොල්ලෝ මට දෙන්නේ නැහැ ලෝන් එකක් දෙන්නේ නැහැ.
I wouldn't pay. I wouldn't pay. Third one. I wouldn't pay. I wouldn't pay you. Sorry. I wouldn't pay unless you provided the goods on time. I wouldn't pay. I wouldn't pay unless you provided the goods on time. ඔබ මට වෙලාවට බඩු නොවෙව්වා නම් මං ඔබට මුදල් ගෙවන්නේ නැහැ. වෙලාවට on time in time කියන අදහස් දෙකක් පසුව ඒවා පැහැදිලි කරන්න. එතකොට මට වෙලාවට එවපු නිසා තමයි මං ඔයාලට ගෙවුවේ. එහෙම එව්වේ නැත්නම් මං ඔයාලට ගෙවන්නේ නැහැ කියන අදහස. මේ I wouldn't pay unless you provided the goods on time. වෙලාවටම එවපු නිසා මං ඔයාලට සල්ලි ගෙවුවේ නැතිනම් මම මුදල් නොගෙවනු ඇත්ත කියන අදහස. If you didn't provide the goods on time, තේරෙනවද if වලින් I wouldn't pay මම නොගෙවා සිටිනු ඇත කියන අර්ථය. මේ third එක unless past perfect එක උඩටම තියාගන්න. අර would have එක if වලේ දෙන්නේ would have past participle. ඒක බලන්න මේ I wouldn't have come unless you had invited me. ඔබ මට ආරාධනා කළ නිසා තමයි මම ඒ කියන්නේ ආරාධනා කළා තිබුණු නිසා තමයි මම මේ සාදේට හරි මොන හරි මේ අවස්ථාවට ආවේ. ඔබ මට ආරාධනා කළා නොතිබුණා නම් මන් නොෙන්නට ඉඩ තිබුණා. I wouldn't have come unless you had invited me. If you hadn't invited me, I wouldn't have come. ඔයාලට ආරාධනා කළා තිබුණා නම් මං එන්නේ නොතිබුණා නම් මං එන්නේ. Look at the next one. Next one. He wouldn't have passed the exam unless he had worked hard. දැන් මිනිහා පාස් වෙලා විභාගේ. ඔහු මහන්සියෙන් වැඩ කළා නොතිබුණා නම් ওই විභාගේ සමත් වෙන්නේ නැහැ. වැඩ කළා තිබුණා නිසා එක මහන්සියෙන් වැඩ කළා තිබුණ නිසා තමයි ඔහු විභාගේ සමත් වුනේ. ඒකම අදහසයි he would have failed the exam. Again he would have failed the exam කියන්නේ he wouldn't have passed the exam කියන අදහසමයි. He would have failed the exam if he hadn't worked hard. If he hadn't worked hard. He wouldn't have කියන එක කෙටිය wouldn't have. ඒක කෙටි කරගන්න. He wouldn't have failed the exam. He wouldn't have passed the exam. Negative නම් he would have failed the exam if he hadn't worked hard. Please මේවා ටිකක් කරන්න මට call කරන්න 077 958 71 97ට නිදහස් වෙලා කතා කරන්න මම සමහර වැඩ තියෙන්න පුළුවන්. ඉතින් අපි හම්බෙන්නේ ඊළඟ වීඩියෝ එකේ සමහර ලබන අවුරුද්දේ. සමහර කියන්නේ අනිවාර්යයෙන්. ඉතින් ලබන්නා වූ වෙන්න පුළුවන් ලැබුවා වූ වෙන්න පුළුවන්. ලබන්නා වූ 2024 වර්ෂයේ වාසනාවන්ත එකක් වේවා. පුතේ ඉංග්‍රීසි කතා කරන්න පුරුදු වෙන්න. You have to talk. කතා කරන්න ඕනේ. කතා කරන්න තු ඉංග්‍රීසි පුරුදු වෙන්න. සිංහලෙන් හිතන්න යන්න එපා. Don't go to think in Sinhala. Think in English itself. මේක පුරව ගන්න ඉංග්‍රීසි වලින් සිංහලෙන්. තමන්ගේ භාෂාවෙන් මේ අදහස තියාගන්න. Take the idea into your brain. Right. So මම අපහු මුණ ගැහෙනවා ලබන 2024 මම වීඩියෝ කරන්නේ 2023 ලබනවා 2024 ඔබට අපි සියල්ලටම රටට ලෝකයට ඒ වගේම ලබන්නා වූ නත්තල වාසනාවන්ත ප්‍රාප්තිය සමුගන්නවා. Goodbye.